Welcome to EPL channel. අපි ඇමරිකාවට තමයි මම කෙලින්ම කියන්නම් මාතෘකාවටම එන්නම් අපි ඇමරිකාවට තමයි වැඩිපුර සෙල් කරන්නේ. ඇමරිකාවේ කස්ටමර්ස් ලව අපි ගොඩක් ක්ලෝස්ලි මොනිටර් කරගන්න ඕන. මේ සම්බන්ධව මම පෝස්ට් දාලා තියෙනවා කතා කරලා තියෙනවා group එක ඇතුලේ. ඉතින් මේ වීඩියෝ එකේදී මෙතන තියෙන පොඩි දේවල් ටිකකින් කියන්න හැදුවේ මේ selling announcement වල පේනවා ඇති පෙබරවාරි 23 ජනවාරි 29 පොඩි දේවල් ටිකක් කියලා තියෙනවා මොනවද? eBay to extend seller protection to sellers impact by severe weather along the East Coast. East Coast එකේ තියෙන දේවල් ටිකක් නිසා මේගොල්ලෝ මේ හදලා තියෙනවා මේ seller protection එක වැඩි කරලා තියෙනවා. අර කොරෝනා දවස්වල කරා වගේ. තව එකක් තියෙන eBay continues to extend seller protection to all sellers impact by severe weather. ඒ වගේම තමයි අරකම තමයි කියලා තියෙන්නේ. ඒතකොට ජනවාරි 29 එවලා තියෙන එක පොඩ්ඩක් කියවුවොත් නම් මම හිතන ගොඩක් කටි මේක කියවනවත් ඇති කියලා. කියවොත් තියෙනවා මේකේ දාලා තියෙනවා sorry මේ පෙබරවාරි 3 එක right ජනවාරි 23 එකේ දාලා තියෙන්නේ we are closely monitoring the storm along the east coast. එතකොට east coast එකේ මොනවද තියෙන මේ counties ටික කියලා දැන් ඒවා හොයන්න නෙමෙයි Google එකට ගිහලා search කරන්න east coast එකේ මොනවද තියෙන counties ටික. ඒවල මොනවද ඔය customers ලා ඉන්නේ. මේ ළඟදී orders ආවද? එහෙනම් ඒගොල්ලන්ට අනිවාර්යයෙන්ම යවන්න message එකක් right මේ දේ තියෙනවා කොහොමද වෙලා තියෙන්නේ කොහොමද? මේව තමයි customers ලව අපි මේ සුහද වෙනවා කියන්නේ. එතකොට මේකේ ඩිලේ එකක් වෙන්න පුළුවන්. ඒ සම්බන්ධව eBay කෙනුත් දැනුවත් කරලා තියෙනවා කියලා ඒගොල්ලන්ටත් කියන්න. මේක කියලා තියෙනවා these severe weather condition may delay pick up delivery of your shipments. We are providing you with additional support and protection to reduce any impact in your business. අපි seller ගැන හිතලා තියෙන්නේ. අපි බය ගැන දැන් හිතන්න ඕන. සෙලර්ට සපෝට් එක තියෙනවා eBay එකෙන්. ඔයා බය ගැනත් හිතන්න ඕන. අනිවාර්යයෙන්. ඉතින් මේවා බලන්න කියන එක තමයි මම කියන්නේ. ලොකු දේවල් නේ බොහොම සිම්පල් දේවල්. ඉතින් පොඩි මේ කලින් දැන් අපි සතියක ඕඩර්ස් ටික ආවනම් පොඩ්ඩක් බලන්න මොනවද කියලා. එතකොට බොහොම ඊසිලි එක කරන්න පුළුවන්. මේකේ ඒගොල්ලෝ දීලා තියෙනවා communicate with your buyers to advise them of the situation කරන්න ඕන කියන we recommend කරන ඒවා extend your handling time on your listing if you expect delays ඔයා expect කරන delays extend කරන්න කියනවා ඒව හැම එකක්ම කතා කරන්න ඒව තමයි වැදගත් වෙන්නේ මේකෙදි ඔයාගේ business එකට impact වෙන්නේ නැහැ කියන එකලු කියනවා late shipment rate එක valid tracking upload rate item not received කියනවා defect result from transaction you cancelled මේකේ තියෙනවා we will also remove any associated negative and neutral feedback and these case will not impact your service metrics rating කිසිම දෙයක් වෙන්නේ නැහැ ඒ අදාළ කාල සීමාවදී. ඉතින් මේව ගැන අපි දැනුවත් වෙනවා වගේම කස්ටමර්ස්ලා දැනුවත් කරන එකයි වැදගත් වෙන්නේ. ඉතින් ඒක සම්බන්ධව ඒගොල්ලෝ අප්ඩේට් වෙච්ච එකකුත් තියෙනවා පෙබරවාරි 3 වෙනිදා දාලා ඒ සම්බන්ධව මේකේ තියෙන්නේ East Coast එකේ එක ඊට පස්සේ sorry මට පොඩක් වැරදුනා East Coast එකේ තියෙනවා මේකේ තියෙනවා Winter Storm London එක and it's by ඒ පැත්තේ යන එකත් ගැන කතා කරලා තියෙනවා. ඒතර මේ හැම දෙකක්ම තියෙනවා. ඒතකොට මේව මොනවාද කියන්නේ කොහෙද යන්නේ කියන එකට Google එකේ search කරා නම් ඔක්කොම ටික බලා ගන්න පුළුවන්. ඉතින් මේ වගේ දේවල් update වෙන හැම වෙලේම මේකේ තව පල්ලෙහා එකක් තියෙනවා දාලා severe storms and flooding have been frequent during last several months. We want you to rest assured that while we may not always announce measures we are taking to protect you every time from a disruptive weather event occurs, we will continue to protect you. As a seller, you are protected. Right? As always, thank you for selling on eBay. We will continue to monitor the situation and provide update if needed. You have been protected. Make sure your customer also protected by yourself. වා සෙලර් කෙනෙක් විදිහට ප්‍රොටෙක්ට් කරනවද කියන්න. ඒක තමයි ගොඩක් අත ගන්නේ. ඒතර eBay එකටත් පේනවා රයිට් වා කස්ටමර් ගැන කොච්චර හිතනවද කියලා. ලොකු දේවල් නෙමෙයි බොහොම සිම්පල් දේවල්. හැම වෙලෙම සේල්ස් කියන එක නෙමෙයි ඔළුවේ තියාගන්න ඕන. කස්ටමර් කියා තමයි වැදගත් වෙන්නේ සේල් එකක් විදිහට ස්ටෝර් එකක් විදිහට ඩෙවලොප් වෙනවා නම්. ඉතින් පොඩි දේවල් ටිකක් වුණාට ලොකු ඉම්පැක්ට් එකක් කරන්න පුළුවන් දේවල්. ඉතින් ඒවා ගැන හිතන්නේ ඒක තමයි කියන්නේ අපි සෙලර් කෙනෙක් විදිහට ගොඩ නැගෙනවා කියන්නේ. සෙලර් කෙනෙක් විදිහට වඩා ඉන්ඩිවිජුවල් කෙනෙක් විදිහට ගොඩ නැගෙනවා කියන්නේ අන්න ඒ දේවල් ටික තමයි. ඉතින් හිතනවා මම දේවල් ටික ගන්න පුළුවන් වෙනද කියලා. එහෙනම් thanks for watching. Think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එකේ තියෙන VPL hub එකත් subscribe කරන්න. යක්ෂකයා channel එකේ තියෙන යක්ෂා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ග ඉදිරියට යන්න අපිට ජයන් ජය. And all the very best. Bring more to Sri Lanka. Happy selling.